දන්නවද? පණ නැති වුණ මිනිහෙක් දිනන්න 0.5ක චාන්ස් එකක් තිබුණ ක්‍රිකට් මැච් එකක් තනියම දිනවනවා. හැබැයි ඒක එයා කරේ පුදුම වේදනාවක් දරාගෙන. 2023 මුම්බායි වල වංඛඩේ ස්ටේඩියම් එක ඕස්ට්‍රේලියාවට ලකුණු 91ක් වෙද්දී කඩුළු 7ක්ම ගිහිල්ලා දිනන්න තියෙන විනින් ප්‍රොබබිලිටි එක 0.5යි. ඒ මේ මිනිහා ගැන ඇත්තටම මිනිස්සු දැනගත්තේ මෙන්න මේ මැච් එකෙන් පස්සේ. එයා ලකුණු 147ක් ගහනකොට එයා බිමට වැටෙනවා. කකුල් දෙකටම දරුණු විදිහට ක්‍රෑම්ප්ස් එනවා. ඇවිදින්නවත් බෑ. එයා පොඩි ළමයෙක් වගේ බිම පෙරළිලා වේදනාවෙන් කෑ ගහනවා. එයාගේ හිතේ තිබුණේ එකම එක දෙයයි, මම අයින් වුණොත් මගේ රට පරදිනවා. මේ මැච් එක බලපු අය විතරයි දන්නේ ඒක කොච්චර අමාරුවෙන් දිනපු මැච් එකක්ද කියලා. හරියටම රෑ 9 පහුවෙද්දී කිසිම ෆුට්වෝක් එකක් නැතුව එයා බෝලර්ස්ලාට එලව එලව ගහනවා. අනිත් පැත්තේ හිටපු කැප්ටන් පැට් කමින්ස් පවා පුදුම වෙලා බලාගෙන හිටියා. සාමාන්‍ය කෙනෙක් නම් වේදනාවට අයින් වෙනවා. ඒත් එයා ලකුණු 150ක් ගැහුවා. නැවතුණාද? නෑ. ලකුණු 170ක් ගැහුවා. ඒත් නැවතුණාද? නෑ. අන්තිමට තනියම ලකුණු 200ක් ගහලා ඒ 0.5ක ජයග්‍රහණය අරගෙන ලෝක පුදුමයක් කළා. ලෝකේ පූජිත රිකී පොන්ටින් පවා ඒක දැකලා කිව්වේ මම ජීවිතේට මෙන්න මේ වගේ දෙයක් දැකලා නෑ කියලා. ලෝක ක්‍රිකට් ඉතිහාසයේ ලොකුම පෙරළිය කරපු එයා වෙන කවුරුත්.